ඒ ඔබ නම් ඒ. නැගපන්. හයි හයි බුත්තලට යන ගමන් ඉන්නේ අලි බලන්න අපි කෙලින්ම එක්ස්පීරියන්ස් ජෙනුයින් කැලේ අලි බලන්න යන්නේ නේද බං? ජෙනුයින් කැලේ බුත්තල කතරගම පාරේ මල් අලි බලන්න යන්නේ. බලමු වීඩියෝ එක මොකද වෙන්නේ කියලා. අපි කොල්ලෝ සෙට් එක යන්නේ ත්‍රිවිල් එකේ. කැලේ මැදින් යන්න තියෙන්නේ. දමියා. එහෙනම් දමියා ඩ්‍රයිවර්. ඔය ඒ රයිඩර්. යාළුවෙක්ගේ ත්‍රිවිල් එක ඉල්ල ගත්තා කොල්ලෝ ටිකට යන්න. එහෙනම් අලි බලලා එමු. අර මේ කැබ් එකත් එක්ක යමු. කැබ් එක. පරිස්සම අර ජිප් එකත් එක්ක යමු. ඇත්තටම කැමරා දාන්න එපා. වාහනයක් එක්ක. වාහනයක් එක්ක. ඕක මේ පැත්තට එයිද දන්නේ. පිටිපැත්තෙන් කාර් එකක් එනවා. හරිද? කාර් එක උඹ දාගෙන යමන්කෝ. උඹ දාගෙන යමන්. නෑ බෑ ඌ උඹ දාගෙන යමන්. රේස් කරලා පලයන්. උඹ පලයන්. රේස් කරලා පලයන් ළඟට ළඟින් පලයන්. දුරින් යන්න එපා. රේස් කරලා පලයන්. අවුල් දාන්න. අර වීඩියෝ එක ඌ අර බලන් ඉන්නේ බං. මොකද්ද කරන්නේ? වාහනයක් එක්ක. ඕක මේ පැත්තට එයිද දන්නේ. පිටිපැත්තෙන් කාර් එකක් එනවා. හරිද? කාර් එක උඹ දාගෙන යමන්කෝ. උඹ දාගෙන යමන්. සීමා ඌ දැක්කා. උඹ දාගෙන යමන්. රේස් කරලා පලයන්. මෙහෙම පලයන් මෙහෙම. රේස් කරන්න බෑ. රේස් කරලා පලයන් ළඟට ළඟින් පලයන්. දුරින් යන්න එපා. මේ ඔමෙ ඔමෙ. බෑ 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 බෑ. උඩ අවුල් දාන්න. අර වීඩියෝ එක ඌ අර බලන් ඉන්නේ බං. අර කෙටි පාරට එනවා ඌ. පිටිපස්සේ එක බලන් එතන කවුරු හරි. එනවා නෑ නෑ ඌ එන්නේ. බස් එකක් හවුල් වගේ මට තේරෙනවා. වෙන මොකුත් එපා. ගිහින් එක නවතින්න නැත්තම් වෙන කිසි ප්‍රශ්නයක් නෑ. බුත්තල පාරේ කැලේ වල් අලි. වල් අලි. වල් අලි බලන්න ඇවිල්ලා ඉන්නේ කොල්ලෝ. කිව්වනේ බුත්තල යනවා කියලා. මචං කෙලින්ම සෆාරි ගිහිල්ලා නේ අලි බලන්න බලන් බුත්තල ඇවිල්ලා. වෙන්න ඉන්නවා සුපිරි වල් අලි. බුත්තල කතර. නෑ නෑ ඌ එන්නේ නෑ මචං. ඒ කියන්නේ සද්දෙට එන්නේ නෑ ඌ බයයි මචං. එන්ජින් එහෙම රේස් වෙන සද්දෙට බය ඌ. වේගේ වදී කියලා ඌට බය තියෙනවා. ඒක තමයි ඌ මචං මුලින්ම හොඬේ දාන්නේ. හොඬේ දාලා වැදුනොත් තමයි රේස් වෙන්නේ. වීඩියෝ වලට නම් කියනවා. ඔය අයිලා නම් කියයි මේ අයිලා කියයි මේ අයිලට ගමේ අලියා. හරිද? අපි පාරේ යනකොට බල්ලෙක් හම්බ වෙනවා කියලා තමයි මුන්ට අලියෙක් හම්බ වෙන්නේ. නැත්ද බං? ඒකට අපිට. ඒකට අපි. යකෝ අපි පෙරහැරකට විතර අලියෙක් දකින්න. වරෙන් වරෙන් නැට්ට කොටා කියයි අරූ කියයි මේක කොටා කියයි. අර අපි දන්නවද බං ඕවා? ඔය අයිලා නම් කියයි. බුත්තල පාරේ කැලේ වල්අලි වල්ලා කොල්ලෝ ටික දැන් කොහෙද යන්නේ? තිස්ස. ඊළඟට කොහෙද? තිස්ස. වල්අලි බැලුවා. කෙලින්ම ආයේ යාල අර මේ ගියේ නෑ. කෙලින්ම යාල කියන්නේ යාල වනෝද්‍යාන ඇතුළට ගියේ නෑ. අපි යාල කැලේ මැද්දෙන් ගිහිල්ලා ජෙනුයින් වල්අලි බැලුවේ මචං. කොල්ලෝ කීයක් ඉන්නවද මෙතන? ගණන් කරා? පහයි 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 පහයි. කොල්ලෝ පහයි තනි අලි දෙන්නයි. කොල්ලෝ පහයි අලි දෙන්නයි. අලියාගේ මේම ගියේ. ඔන්න ඔහම ගියේ. වීඩියෝ ඒක තමයි නියම රිස්ක් එක කියන්නේ, නියම ආතල් එක කියන්නේ. වීඩියෝ වල එහෙම කිව්වට මං අලියා ගැහුවා නම් කොහමද? අප්පා ඔඩ වෙනවා අපි ගත්තා. අර පළවෙනි පාර කෙලින්ම මම දානකොට ඌ මෙහෙම පාර මැද්දට ආවනේ බං. මම හිතුවේ ඉවරයි තමා කියලා. ඇයි ඔය බං ඒක ඉතින් දෙපැත්තම මොනවා කරන්නද? අලි නතර කරන්න. මචං ජිප් එක නම් දොරවල් වහගෙන හරි හිටියා. මේ ත්‍රිවිල් යන්න එපා.